අමාවැස්ස සජීව විකාශය ඓතිහාසික පරම ධම්ම චේතිය මහ පිරිවෙන් භූමියේ සිට අදාළු යම් කාලයේ පටන් ඔබ වෙත ගෙන එනවා. ධම්සභා මණ්ඩපයෙන් ඔබේ දහම් අවබෝධය වඩාත් පුළුල් කරන්න අමා නිවන වෙත පිය නගන්නා වූ ඒ ශ්‍රේෂ්ඨ ගමන් මාර්ගයට ශක්තියක් වන්නට අමාවැස්ස ධම්සභා මණ්ඩපයේ ආරම්භයයි මේ සනිටුහන් වන්නේ. අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ පරෝපකාරය මාතෘකාව. දඹදිව මධ්‍ය මණ්ඩලයේ විශ්වයේ පහළවන සියලු බුදුරජාණන් වහන්සේලා පහළවන්නේ පරෝපකාරයේ ශ්‍රේෂ්ඨතම පණිවිඩය ගලා එන්නේ ඒ දඹදිව මධ්‍ය මණ්ඩලයෙන්. බුදුරජාණන් වහන්සේ නම් තුන් ලොවෙහිම ශ්‍රේෂ්ඨතම මහෝත්තමයන්න් වහන්සේගේ උදාර ආදර්ශය අනුව උදාර මඟ පෙන්වීම අනුව මේ පරෝපකාරය ලොව තුල විශ්වය තුල කෙසේද පතල වූයේ පරෝපකාරය යන උතුම් ගුණය අපේ ජීවිතවලට බද්ධ කරගැනීමේ වටිනාකම කුමක්ද මේ පිළිබඳ කෙරෙන ධර්ම සාකච්ඡාවක් අද අමාවැස්ස ධම්සභා මණ්ඩපය. ඊටම ගෞරවාදරයෙන් নমස්කාර පූර්වකව පිළිගන්නවා රත්මලාන පරම ධම්මචේතිය පිරිවෙන් විහාරස්ථානයේ විහාරාධිපති අධ්‍යක්ෂ ශ්‍රී කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ නියෝජ්‍ය ලේකකාධිකාරී ලෝක සංඝ සම්මේලනයේ උපසභාපති ආසියානු බෞද්ධ සාම සම්මේලනයේ ශ්‍රී ලංකා සභාපති ඉන්දිය මහා බෝධි සමාගමේ හිටපු ලේකම් සහ බුද්ධගයා මහා විහාරයේ හිටපු විහාරාධිපතින් වහන්සේ ආචාර්ය පූජ්‍යපාද මායිටිපේ විමලසාර මාහිමියන් වහන්සේ එවැගේම ඊටම ගෞරවාදරයෙන් নমස්කාර පූර්වකව පිළිගන්නවා දිවුලපිටිය ලීලා ජයතිලක ධර්මනිකේතන විහාරාධිපති ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ජෙට්ටහනු විජ්ජක හා කාරක සභික අනුරාධපුර ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අපේ ගෞරවනීය අක්මීමන ධම්මපාල නායක මාහිමියන් වහන්සේ ඒ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතාත් පරෝපකාරය මෙන් ඔබට කරුණු පහදා දීමට පැමිණීම පිළිබඳව අපේ ගෞරවය. අක්මීමන ධම්මපාල නායක හාමුදුරුවනේ ප්‍රථම ධර්ම දූත පිරිස බහුජන හිතසුව පිණිස පිටත්ව ගිය ඉතිහාසයක් සනිටුහන් වන අද ඉල් පුන් පොහෝදා පරෝපකාරය මෙන් අපේ ධර්ම සාකච්ඡාව ආරම්භ කිරීමට ඔබ වහන්සේට ඉතාම ගෞරවාදරයෙන් নমස්කාර පූර්වක ආරාධනා කරනවා. ඓතිහාසික රත්මලාන පරම ධම්මචේතිය පිරිවෙන් විහාරාධිපති අපේ හිතාදර ගෞරවාස්පද නායක හාමුදුරන් වහන්සේගෙන් අවසරයි. බොහෝ සෙයින් සියත දහම් අමාවැස්සේදී අපිත් සමග එකතු වෙන ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායක එම් හේරත් මහත්මනි, ඒ වගේම හැමදාම අපිත් සමග එකතු වෙන ගයාන් මහත්මයාණෙනි, පින්වතුනි, අද ඉල් පුර 15ක් පොහොය දවසයි. ගයාන් මහත්මයා ඉල් පොය ගැනයි කතා කළේ පරෝපකාරය ගැන. නමුත් ඉල් පොයටත් එහාට යනවා බුදුහාමුදුරන්ගේ පරෝපකාරය. ඔබ දන්නවා දීපංකර පාදමූලයේ. දීපංකර පාදමූලයේදී සුමේද තාපසතුමාට ඒ වෙලාවෙම රහත් වෙන්න පින් තිබුණා. පින්පල මෝරා ගොස් තිබුණා. නමුත් සුමේද තාපසතුමා කොහොමද ඒ වෙලාවේ කල්පනා කළේ? කිං මේ අඤ්ඤාත වේසේන ධම්මං සච්චි කතේනිද? මා වාගේ වීර පුරුෂයෙක් තනියෙන් ධර්මය අවබෝධ කරලා ඇති වැඩේ මොකක්ද? ඒ නිසා සබ්බඤ්ඤුතං පාපුනිත්වා තාරයිස්සං සදේවකං, මේ දුක් විඳින ලෝක සත්වයා දුකෙන් එතර කරවලා මාත් දුකින් එතර වෙන්න ඕනේ. අන්න එහෙම හිතලයි අතටපත් නිවන් සුව අත්හැරියේ ඒ දීපංකර පාදමූලයේදී. ඒතර කා වෙනුවෙන්ද? පරෝපකාරය වෙනුවෙන්. දුක් විඳින සංසාරගත සත්වයා දුකින් අත මිදවීමේ අදහසයි සුමේද තාපසතුමාට ඒ වෙලාවේ ආවේ. එතකොට බැලුවා දීපංකර බුදුහාමුදුරුවෝ මේ වාගේ මහා වීර අදහසක්, උත්තම අදහසක් දරන මේ පුද්ගලයා කවුද? උන්වහන්සේට පෙනී ගියා මේ වෙන කෙනෙක් නෙමෙයි. අර මහා සංඝරත්නයේ පැත්තට දක්ෂිණ ශ්‍රී හස්තේ දිගු කරලා උන්වහන්සේ දේශනා කළා
පස්ස ඉමං තාපසං ජටිලං උග්ගතාපනං අපිරිමෙයං ඉතෝ කප්පේ බුද්ධෝ ලෝකේ භවිස්සති. මේ ඉන්න තාපසතුමා දිහා බලන්න. මේ වෙන කෙනෙක් නෙමෙයි. මේ දැන් රහත් වෙන්න දැන් නිවන් දකින්න පින් තියෙන මෙතුමා. ඒ රහත් වීමේ අවස්ථාව අතෑරලා සසරට බහින්න හදනවා. මේ වෙන කෙනෙක් නෙමෙයි. මේ උග්‍ර වෘතධාරී සිල් ආරක්ෂා කරන මෙතුමා අපරිමේයං ඉතෝ කප්පේ බුද්ධෝ ලෝකේ භවිස්සති. මතුවනාගත කල්පේ ගෞතම නමින් සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා කියලා විවරණ දී වදාලා. ඒකනේ නියත විවරණය කියන්නේ. ලෞතුරා බුදුවරයෙකුගේ ශ්‍රී මුඛයෙන්ම ප්‍රකාශ වීමනේ. මෙන්න පරෝපකාරයේ පිළිබඳ මුල් සාක්කිය. හැබැයි ඕක නෙමෙයි ඔයිටත් එහා යනවා. ඇත්තටම මේ නියත විවරණේ නියත නොවන විවරණ දෙකක් ඊට කලින් ලැබුවා. ඒ වාග් ප්‍රනිධානයේ මනෝ ප්‍රනිධානයේ හැටියට. එතකොට එහෙමනම් මනෝ ප්‍රනිධානයේ ඉඳලා බුදුහාඳුරන්ගේ පරෝපකාරී අදහස එන්නේ මනෝ ප්‍රනිධානයේ ඉඳලා. ඒ කියන්නේ මේන් 20 අසංඛ්‍ය කල්පලක්ෂයකට එහා අසාරාසංඛ්‍ය කල්පලක්ෂය නෙමෙයි. 20 අසංඛ්‍ය කල්පලක්ෂයට එහා ඉඳලා පරෝපකාරයේ අනුන්ට උපකාර කිරීමම තමයි උන්වහන්සේගේ අදහස් උනේ. එතන ඉඳලා බලන්නකෝ පාරමිතා කියන්නේ මොනවද? දානේ විතරක් නෙමෙයි. හැම පාරමිතාවකින් ඉදිරිපත් වෙන්නේ පරෝපකාරය. සීලේ තමන් සඳහා නෙමෙයි. තමන් සිල් ආරක්ෂා කරන්නේ අනුන්ට උදව්වක් පිණිස. තමන් සත්ත්ව ඝාතනයෙන් වෙන් වෙනවා නම් ඒක ඒ සතුන්ට උපකාරයක් නෙමෙයි. එතකොට දාන සීල නෛෂ්ක්‍රම්‍ය ප්‍රඥා වීර්ය මේ හැම පාරමිතාවකින්ම උන්වහන්සේ පරෝපකාරී ගුණය සමාජයට ලෝකයට ආදර්ශයෙන් ඉදිරිපත් කොට වදාලා. එහෙම කරලා ඊළඟට පශ්චිම භවයේ සිද්ධාර්ථ කුමාරයා හැටියට ඉපදිලා 29 අවුරුද්දක් ගිහිගෙයි ජීවත් වෙලා සිද්ධාර්ථ තාපසතුමා හැටියට පැවිදි වෙලා 6 අවුරුද්දක් ගත කරලා අවුරුදු 35 දී ලෞතුරා බුද්ධත්වයට පත් වී වදාලා. එහෙම බුද්ධත්වයට පත් වෙලා ප්‍රථම වස් කාලේ බර්ණැස් ඉසිපතනේ ගත කරලා අද වාගේ දවසක ඉල් පුර 15ක් පොහොය දවසක තමන් සමග වස්සසාපු වස් පවාරණය කරපු අර ප්‍රථම රහතන් වහන්සේලා 60 දෙනා අමතලා පළවෙනි වතාවට ශාස්ත්‍රූවරයෙක් හැටියට මේ ලෝකේ පරූපකාරයේ පිළිබඳව અભීත ප්‍රකාශනයක් කළා. කවුද? අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ. ඒ අපේ ආචාර්යවරයා. ඒ අපේ උත්තම අනුශාසකයන් වහන්සේ. ඔබෙත් ආචාර්යවරයා, මේ නායක හඳුරන්ගේත් ආචාර්යවරයා, මගේත් ආචාර්යවරයා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ. ඒ වෙලාවේ උන්වහන්සේ භික්ෂුන් වහන්සේලාට ඉදිරියේ දේශනා කළා, මහණෙනි දැන් ඔබ වහන්සේලාත් මාත් සියලු කෙලෙසුන්ගෙන් මිදලා ඉන්නේ. අපට තව කරගන්න දෙයක් නැහැ. ඒ නිසායි මේ රහතන් වහන්සේලාට වුසිතං, ඒ කියන්නේ වැස නිමවන ලද බ්‍රහ්මචර්යාව ඇති. කතං කරණීයං, කරන්න තියෙන දේවල් කරලා අවසන් වෙච්ච පිරිසක් කියන්නේ. සාමාන්‍ය හාමුදුරුන්ට නෙමෙයි, රහතන් වහන්සේලාට. ඒ නිසා ඔබලා දැන් කළ යුතු දෙයක් තිබෙනවා. ලෝකයාට හිතසුව පිණිස ධර්ම දේශනා කරන්න. චරත භික්කවේ චාරිකං, බොහොම ප්‍රසිද්ධ ප්‍රකාශනයක්. චාරිකාවේ හැසිරෙන්න. කුමක් සඳහාද? මේ ලෝකයාට හිත පිණිස, සුවේ පිණිස. අත්තාය හිතාය සුඛාය. එතකොට බලන්න මෙතන ලෝකයා කියනකොට මේ මිනිස්සු ගැන විතරක් නෙමෙයි කිව්වේ. දේව මනුස්සාන. දෙවියන්ටත් හිත පිණිස, මනුෂ්‍යයන්ටත් හිත පිණිස. තිරිසන් සතුන්ට බණ තේරෙන්නේ නැහැ. ඒ නිසා තිරිසන් සතුන්ට බණ කිව්වට ලොකු යහපතක් වෙනවා කියලා හිතන්න බෑ. නමුත් දෙවියන් සහ මිනිස්යෝ මේවා තේරුම් ගන්න අය. දේශේත භික්කවේ ධම්මං, මේ ධර්මයේ ඔබ දේශනා කරන්න. ආදී කල්යාණං, මුල යහපත් වූ, මැද යහපත් වූ, මධ්‍යේ කල්යාණං, කෙලවර යහපත් වූ. ඒ කියන්නේ මේ තුනම විමුක්ති රසය. හරියට මේ ධර්මයේ කොයි වාගේද කියලා උපමාවෙන් කියන්නේ. සේයතාපි භික්කවේ මහා සමුද්දෝ ඒක රසෝ ලෝණ රසෝ. මහා සමුද්‍රයේ කොතනින් දිව ගාලා බැලුවත් එකම රසයයි, ලුණු රසයයි. ඒ වගේ මේ ධර්මයේ මුලින් බැලුවත්, මැදින් බැලුවත්, අගින් බැලුවත් සංසාරේ දුක් විඳින සංසාරගත සත්වයා දුකින් අත මිදවීමටමයි මේ ධර්මයේ තියෙන්නේ. ඒ සඳහාමයි පාර පෙන්වන්නේ. සාත්තං සබ්බංජනං කේවල පරිපූර්ණං සුපරිසුද්ධං බ්‍රහ්මචර්යං පකාසේත. සියලු ආකාරයෙන් යහපත් වූ, කිසිම ආකාරයක අයහපත්කමක් නැති පරිශුද්ධ වූ මේ දේශනාව පවත්තන්ට කියලා පිටත් කළේ මා ඒකේන ද්වේ අගමිත්ත කියන වචනයත් ඉදිරිපත් කරලයි.
දෙදෙනෙ එක මග යන්න එපා. ඒ මොකද ඉන්දියාව කියන්නේ දඹදිව අපේ නායක හඳුරෝ දීර්ඝ කාලයක් වැඩ ඉඳලා තිනවා දන්නවා අපට වඩා ඉතාම හොඳට මහ විශාල රටක්. මුඛ මාර්ගයෙන්ම කටින් කියලාම මේක ප්‍රසිද්ධ කරන්න දේශනා කරන්න වෙනවා. එකපාරේ දෙතුන් දෙනා ගියොත් හම්බ වෙන පිරිස අඩුයි. ඒ කියන්නේ ඊට වඩා වැඩි අවස්ථාවක් තියෙනවා එකපාරේ එක හාමුදුරනමක් විතරක් වැඩියොත්. වැඩි පිරිසකට ප්‍රයෝජන වෙනවා. ඒ නිසා එකපාරක එක්කෙනෙක්ම යන්න. ගිහිලා මේ ධර්මයේ දේශනා කරන්න. මහණෙනි මාත් මේ බරණැස ඉසිපතනාරාමයට වෙලා නිකන් ඉන්නවන් මේ අහම්පි භික්කවේ මමත් යේන උරුවේලායන් සේනානි නිගමෝ තේනුප සංකමිස්සාම ධම්මදේශනාය මමත් බණ කියන්න උරුවෙල් දනව්වට යනවා 69 පිටත් කළා උන්වහන්සේත් උරුවෙල් දනව්ව බලා වැඩියා මෙන්න පරෝපකාරයේ පිළිබඳ ලෝකයේ අද්විතීය සාක්ෂිය ඒ සාක්ෂිය පටන් ගන්නේ මීට 20 අසංඛ්‍ය කල්පලක්ෂයකට පෙර නියත වශයෙන් ඔබ හැමදෙනාම දන්න හැටියට ඉල් පුරපස්ලස්සක් පොහොය දවසේ අපේ නායක හඳුරු දුරකථනිනුත් මා සමග කතා කරන කිව්වේ සම්පූර්ණයෙන්ම මේ භික්ෂුන් වහන්සේලාගේ ජීවිතයේ කෙනක පරෝපකාරයේමයි. ඒ නිසා අර අපේ ශාස්ත්‍රවරයාගේ අවවාදේ අද වාගේ දවසක තමයි මේ හාමුදුරුන්ට ලැබුණේ හැමතැනම සැරිසරන චාරිකා කරන්න ධර්ම දේශනා කරන්නට කියලා. ඒ නිසා ඔබ හැමදෙනාම මේ පරෝපකාරයේ ඇති වැදගත්කම පිළිබඳව මේ විදිහට කරුණු තේරුම් ගන්න. එහෙමයි නායක හමුදුරනේ. රත්මලාන පරම ධම්මචේතිය මහ පිරිවෙන් භූමිය සෑමෝප සම්පදාවෙන් පසුව ශ්‍රී ලංකාවේ ආරම්භ වන ප්‍රථම පිරිවෙන. මේ පිරිවෙන ආරම්භ කරන්නේ වර්ෂ 1841 දී ශ්‍රේෂ්ඨ මහා සංඝ පිතෘවරයන් වහන්සේ නමක් මේ සාකච්ඡා මණ්ඩපයේ දකුණු පස සේයාරුවේ උන්වහන්සේ ඔබට දැක ගන්න පුළුවන්. අතිපූජනීය වලානේ ශ්‍රී සිද්ධාර්ථ මාහිමියන් වහන්සේ 1841 දී රත්මලාන ශාස්ත්‍ර ශාලාව ලෙසින් එකල හැඳින් වූ පරම ධම්මචේතිය මහ පිරිවෙන ආරම්භ කළා. එහි ප්‍රථම ශිෂ්‍ය කණ්ඩායමේ බෝධිසත්ව ගුණෝපේත හික්කඩුවේ ශ්‍රී සුමංගල මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේත් රත්මලානේ ධර්මාලෝක මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේත් මෙහි අධ්‍යාපනය ලැබුවා. උන්වහන්සේලා දෙනම පසුව මාලිගා කන්ද විද්‍යෝදය පිරිවෙනත් පෑලියගොඩ විද්‍යාලංකාර පිරිවෙනත් ආරම්භ කළා. පෑලියගොඩ විද්‍යාලංකාරයේත් මාලිගා කන්ද විද්‍යෝදයේත් ආරම්භය පිළිබඳ ගෞරවයත් නිතැතින්ම අප සිටින මේ පරම ධම්මචේතිය මහ පිරිවෙනටම හිමි වෙනවා. මේ දකුණු පසින් ඔබ දකින සේයාරුව පරම ධම්ම වම් පසින් ඔබ දකින සේයාරුව පරම ධම්මචේතිය මහ පිරිවෙනේ තවත් ස්වර්ණමය යුගයක් බිහි කළ දේශ දේශාන්තරවල ශ්‍රී ලංකාවේ බෞද්ධ කමේ පණිවිඩය රැගෙන ගිය කලාසූරි ආචාර්ය මාපලගම විපුලසාර මාහිමියන් වහන්සේගේ සේයාරුව මෙවන් ශ්‍රේෂ්ඨ මහා විද්‍යාස්ථානයක විහාරාධිපතින් වහන්සේ ඊ타මත්ම දීර්ඝ කාලයක් ජාත්‍යන්තරයේ ධර්ම sannivedanaya පිළිබඳ අත්දැකීම් සහිතව ඉන්දියාවේ අපේ නායක හමුදුරුවෝ 20 වසරක් 15 වසරක් ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් නුවර මෙවැනි විදේශ ධර්ම ප්‍රචාරක අත්දැකීම් බහුලව තිබෙන මාපලගම විපුලසාර නායක මාහිමියන් වහන්සේගේ දෙවන ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය රත්නය ආචාර්ය මායිටිපේ විමලසාර නායක හාමුදුරුවනේ පරෝපකාරය කියන පණිවිඩය දඹදිව මධ්‍ය මණ්ඩලයෙන් ගලා එන ශ්‍රේෂ්ඨ පණිවිඩයක් කියලා අපි සඳහන් කළේ සියලු බුදුවරයන් වහන්සේලා ජනිත වන උතුම් භූමිය ඒ භූමිය නිසායි. කවරෙකු කෙසේ සඳහන් කළත් දඹදිව මධ්‍ය මණ්ඩලයේ සියලු බුදුවරු පහළ වෙනවා කියන මේ පණිවිඩය පරෝපකාරය කියන මේ උතුම් පිළිවෙතත් සමගම සිහි කිරීම වටිනවා. විශේෂයෙන් ඉන්දියාවේ දීර්ඝ කාලයක් වැඩ සිටි ඔබ වහන්සේ ඉන්දීය භික්ෂුන් වහන්සේලා දැනටත් 20කට ආසන්න සංඛ්‍යාවක් අධ්‍යාපනය ලබන පරම ධම්මචේතිය පිරිවෙන් භූමියේ සිට ඒ පිළිබඳත් යම් පැහැදිලි කිරීමක් කරලා සාකච්ඡාව ඉදිරියට ගෙන යන්න ගෞරවයෙන් ආරාධනා කරනවා. තෙරුවන් සරණයි සියලු ශ්‍රී ලාංකික පින්නතුන්ට අතිපූජ්‍ය මහාචාර්ය අක්මීමන ධර්මපාල හාමුදුරන් වහන්සේගෙන් අවසරයි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය
අත්නායක මැතිතුමනි අපත් සමග සම්බන්ධ වන ගයාන් චින්තක හිතවත් ප්‍රබුද්ධ නිවේදකතුමනි අද මාතෘකාවට අවශ්‍ය කරන පරිසරය අපේ නායක හාමුදුරන් වහන්සේ විසින් බොහොම පැහැදිලිව අප හමුවේ තබන්නට යෙදුණා. ඒක පුංචි වචනයකින් අවසානයේදී නායක හාමුදුරුවෝ මතක් කළා මේ භික්ෂූන් වහන්සේලාගේ ජීවිතය අපේ ජීවිතය මහාන වෙච්ච දවසේ ඉඳලම අපවත් වෙන දවස දක්වාම සමහර විට අපවත් වුණයින් පස්සෙත් මේ පරෝපකාරය සඳහාම ගත කරනවායි කියන ඒ ශ්‍රේෂ්ඨ වචනය විශේෂයෙන් ශ්‍රී ලංකා වාසී පින්නතුන් බොහොම කරුණාවෙන් මතක් කරගත යුතුයි. ලාංකික භික්ෂුන් වහන්සේ තරම් පරෝපකාරයේ යෙදෙන තවත් කොටසක් මේ පෘථිවිය තුල මේ භූමිயின் තුල සිටිනවාද කියන එක ටිකක් කල්පනා කරන්නට ඕන මාතෘකාවක්. ලංකාවේ හාමුදුරන් වහන්සේලා ලංකාව ඇතුළත් ලෝකේ පුරාම ලෝකයේ ඕනෑම විහාරස්ථානයක් අරගත්තහම ඕනෑම රටක පළවෙනි පන්සල බොහෝ විට ලාංකික හාමුදුරන් වහන්සේ කෙනෙක් නිර්මාණය කරපු පන්සලක්. බොහොම දුෂ්කරතා මැද ඒ සියල්ලක්ම සිදු වී කර තිබෙන එකම හේතුව හැටියට මා දකින්නේ මේ මාතෘකාව පරෝපකාරයමයි. එතකොට මේ පරෝපකාරයේ අවසානය අපිට පැහැදිලි. අවසානය කෙලවර නිවන. අපි සිදු කරන ලබන සියලු ක්‍රියාපටිපාටීන්ගේ අවසානය නිවෙනින්ම කෙලවර විය යුතුයි. නිර්වාණ අධිගමය සාක්ෂාත් කර ගැනීම සඳහා අපි මේ ජීවත් වෙන කෙටි කාල සීමාව ඇතුළතදී අප විසින් සිදු කළ යුතු වැදගත්ම ජීවිතයේ අංගයක් වන්නේ පර උපකාරය. පරෝපකාරය කියන මේ වචනේ බොහොම ගැඹුරුයි. පරෝපකාරය සිදු කරනකොට තිබිය යුතු ප්‍රධාන ගුණාංග වෙනවා කරුණාව සහ මෛත්‍රිය. කරුණාවකින් තොර මෛත්‍රියකින් තොර පරෝපකාරයක් ගැන හිතන්නට බෑ. එතකොට අපි මේ වංචනික ධර්ම කියලා කොටසකුත් තියෙනවා. මේ වංචනික ධර්ම වල එනවා සමහර වෙලාවට අපේ කරුණාව අපේ මෛත්‍රිය ආත්මාර්ථකාමී ලෙස සමාජගත වෙන තැන් ක්‍රියාත්මක වන තැන්. එතකොට එවැනි වංචනික ධර්ම වලට ගොදුරු වෙන්නේ නැතුව නිත්‍ය වශයෙන්ම පරෝපකාරය සිදු කිරීම මාගේ මේ ක්‍රියාව හුදෙක්ම හැමදෙනාගේම හිතසුව පිණිසමයි කියන උතුම් චේතනාවෙන් යුක්තව. අපේ ගයාන් මහත්මා මතක් කළා බුදුරජාණන් වහන්සේගේ රට ඉන්දියාව මධ්‍යදේශයේ බුදුවුණු රට මේ රටෙන් තමයි මේ පණිවිඩය අපිට ලැබුණේ කියන කාරණය. බුදුරජාණන් වහන්සේගේ රට ඉන්දියාව කියන එක පරම සත්‍යයක්. බුදුරජාණන් වහන්සේට මේ බුදුහාමුදුරන් වහන්සේටත් ඊළඟ බුදුරජාණන් වහන්සේටත් වැඩ සිටි සියලු බුදුහාමුදුරන් වහන්සේලා මේ මධ්‍ය දේශය කරුණු කොටගෙනයි වහන්සේලා ජීවත් වුණේ වැඩ සිටියේ. බුදුහාමුදුරන් වහන්සේගේ දේශය අපිට එහෙම ලේසියෙන් වෙනස් කරන්නත් බෑ. දඹදිව ලංකාවට එහෙම ගේන්න බෑ. දඹදිව බුරුමෙට ගෙනියන්නත් බෑ. දඹදිව තායිලන්තයට ගෙනියන්නත් බෑ. ඒ වුණාට ඉතින් ලංකාවේ තැන් තැන්වල අපිට පේනවා. ඉතින් දඹදිව නමින් විහාරස්ථාන අපිට හදාගන්න පුළුවන්. පුංචි දඹදිව කියලා හදාගන්න පුළුවන්. පුංචි ඉසිපතනේ කියලා හදාගන්න පුළුවන්. එහෙම තැන් තිබෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ රට
මම පසුව කරුණු විස්තර කරන්නම්. යම් යම් වැරදි අදහස් සමාජගත වී තිබෙන අවස්ථාවලදී බුදුහාමුදුරන් වහන්සේගේ රට වෙනස් කිරීමට උත්සාහ දැරීම පිළිබඳව. එහෙම නැත්නම් බුදුහාමුදුරන්ට රටක් නැහැ කියලා කියන්නට උත්සාහ දැරීම පිළිබඳව. කෙසේ වෙතත් මේ මාතෘකාවත් සමග අපේ ගමන් කරනකොට අපි විසින් තේරුම් ගත යුතු විශේෂ වැදගත් කරුණක් තිබෙනවා. බුද්ධ දේශනේ එන පණිවිඩය වන්නේ අපි හාමුදුරුවෝ මතක් කරපු හැටියටම අන් අයගේ හිතසුව පිණිස කටයුතු කිරීම කියන කාරණය. එතනදී නැති වෙන්නට ඕනේ කුමක්ද? එතනදී නැති වෙන්නට ඕනේ එහෙම නැත්නම් අඩු වෙන්නට ඕනේ තමන්ගේ ආත්මාර්ථකාමී ස්වභාවය. අද මේ ලෝකයේ තිබෙන ප්‍රශ්න ගැන මිනිස්සු කියනවා. ප්‍රශ්න ගැන කියනකොට දැන් අද දවසේ කතා කරන්නේ කොරෝනා ප්‍රශ්නය, ඊළඟට කතා කරනවා ආහාර ප්‍රශ්න, කෘෂිකර්මාන්ත ප්‍රශ්න, බලලෝභීත්වය, නොයෙක් ආකාරයේ ප්‍රශ්න ගැන කතා කරනවා. එහෙම නැත්නම් රටවල රාජ්‍ය පාලන පිළිබඳ ප්‍රශ්න ගැන කතා කරනවා. ඒ සියලු ප්‍රශ්න අභිබවා සමාජයක තිබෙන ප්‍රධානතම ප්‍රශ්නය හැටියට මේ ආත්මාර්ථකාමී ප්‍රශ්නය බොහෝම ප්‍රඥාවෙන් අපි බැලිය යුතු ප්‍රශ්නයක් වෙනවා. ඒ තුළ සමාජ ප්‍රශ්න නිර්මාණය වෙනවා. ආත්මාර්ථකාමී ප්‍රශ්න. සමහර විට බුදුරජාණන් වහන්සේ ලංකාවේ ඉපදුනා වැඩ සිටියා කියන කාරණයත් මේ ආත්මාර්ථකාමී ප්‍රශ්නයක් වෙන්නට පුළුවන්. ආත්මාර්ථකාමී ප්‍රශ්නයක් කියලා කියන්නේ යම්කිසි යටි අදහසක් හිතේ තියාගෙන යම්කිසි උදව්වක් කිරීමට වෙනත් දෙයකට ඉදිරිපත් වීම කියන ඒ පටු අදහස. ඒක ආත්මාර්ථකාමී අදහස. ඒ නිසා බුදුහාමුදුරන් වහන්සේගේ දේශනය අනුගමනය කරන පින්වතුන් හැටියට අපි බුද්ධ දේශනය අනුගමනය කරන්නේ හුදෙක් තමන්ගේම ජීවිතය සකස් කර ගැනීමට නොවේ, තමන්ගේ ජීවිතය තුළින් අන් අයගේ ජීවිතත් ඒ හා සමානවම සැලකිය යුතුයි කියන කාරණය බුදුහාමුදුරුවෝ බොහෝ වතාවලදී අපිට දේශනා කර දී තිබෙනවා. බුදුහාමුදුරුවන්ගේ දේශනාවේ ඒ තමන්ගේ ජීවිතය තවත් කෙනෙකුගේ ජීවිතයට සමාන කරන්නට ඉගැන්වීම, එසේ සමාන කරන විදියට හිතන්නට ඉගැන්වීම සමහර වෙලාවට අපේ සමාජයේ අඩු වෙලා තියෙන ලක්ෂණයක් හැටියට අපිට පේනවා. ඒක ටිකක් අඩු වෙලා තිබෙන්නේ. මම විතරක් හිටියොත් ඇති. මගේ පුතා විතරක් විභාගේ පාස් වුණොත් ඇති. මගේ කටයුතු විතරක් තිබුණොත් ඇති. මගේ ගෙදර ඒ තියෙන කානුවේ වතුර ටික විතරක් බැහැලා ගියොත් ඇති. මේ කියන විදිහේ අභ්‍යන්තර හැඟීම් සමාජය තුළ, බෞද්ධ සමාජය තුළ තිබීම බුදුහාමුදුරන් වහන්සේගේ දේශනයට කරන අගෞරවයක් වෙනවා. බෞද්ධයන් හැටියට අපි ඉදිරිපත් වෙමින් එවන් අදහස් ඉදිරිපත් කිරීම තුළින් සිද්ධ වෙන්නේ කුමක්ද? අපේ බෞද්ධකමටත් අගෞරවයක් කරනවා, ඒ වගේම බුදුහාමුදුරන් වහන්සේගේ දේශනයටත් අගෞරවයක් කරනවා. කෙසේ වෙතත් ගයාන් මහත්මයා, අපි විසින් සාකච්ඡා කළ යුතු වැදගත් මාතෘකාවකටයි අපි ප්‍රවිෂ්ඨ වී තිබෙන්නේ. මේ පරෝපකාරය එක රටකට, එක ගමකට, එක දේශයකට, එක ආගමකට, එක ජාතියකට අයිති වචනයක් නෙමෙයි. මේක සියලු ජාතීන්ට, සියලු ආගම්වලට, සියලු රටවලට, සියලු දෙනාටම පොදුවේ සාකච්ඡා කළ යුතු වචනයක් වෙනවා. සියලු ආගමික නායකයින්ගේ දේශනා දිහා බලනකොටත් මේ පරෝපකාරය කියන වචනය අන්තර්ගත වෙලා තියෙනවා කියන එකත් පැහැදිලි. ඒ කියන්නේ බුදුදහමේ අපේ දේශනා කරනවා වගේම සමහර ආගම් දිහා බලනකොට මේ පරෝපකාරය කියන වචනය පිළිබඳ අදහස් අන්තර්ගත වෙලා තිබෙනවා කියන එකත් පැහැදිලි. කෙසේ වෙතත් ලෞතර බුදු පියාණන් වහන්සේ දඹදිව සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ හැටියට උපත ලබා බුද්ධත්වය ලබා කුසිනාරාවේදී පිරිනිවන් පාපු 45 අවුරුද්දක් බුද්ධ ජීවිතය ගත කළපු
ඒ උතුමාණන් වහන්සේගේ ප්‍රධානතම පණිවිඩය හැටියට පරෝපකාරය යන මේ වචනය ඉතාමත් වැදගත් කියන බව මේ අවස්ථාවේදී මතක් කර දෙන්නට කැමතියි. එහෙමයි නායක හමුදුරනේ. භික්ෂුන් වහන්සේලා තමන් වහන්සේලාගේ මුළු මහත් ජීවිතයම අපි නායක හමුදුරුවෝ කිව්වා වගේ ඇතැම් විට අපවත් වුණායින් පසුවත් උන්වහන්සේලාගේ නාමයෙන් අනුන්ට උපකාර කිරීම අඛණ්ඩව සිදු වෙනවා. ජීවිත කාලයම අනුන්ට උපකාර කිරීමට පරෝපකාරයට කැප කරලා තියෙනවා. වලානේ සිද්ධාර්ථ හාමුදුරුවෝ එදා පරෝපකාරය පිළිබඳ උතුම් හැඟීම නිසා ආරම්භ කළ මේ පිරිවෙන නැමැති මහා පහනෙන් තවත් කොපමණ පහන් දැල්වුණාද? ධර්මාලෝකය විහිද ගිහින් මේ දිවයින පුරා බෞද්ධාලෝකය පැතිරුණාද? ඒ වගේම මාපලකම විපුලසාර මාහිමියන් වහන්සේ ඊ타ත්ම ප්‍රබල ලෙස පරෝපකාරය යන පිළිවෙත අනුගමනය කළ මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ නමක්. වර එක අත්තනායක එම් හේරත් මහත්මයා බෙල්ලන්විල ධම්මරතන නායක හාමුදුරුවෝ සඳහන් කළ වර්තමාන බෙල්ලන්විල රාජමහා විහාරාධිපතින් වහන්සේ උන්වහන්සේ කලකට පෙර සිංගප්පූරුවට මුලින්ම වැඩම කරන අවස්ථාවේ මේ පිරිවෙන් භූමියට ඇවිල්ලා සිංගප්පූරුවේදී කටයුතු කළ යුතු ආකාරය පිළිබඳ මූලික උපදෙස් විපුලසාර හාමුදුරුවන්ගෙන් ලබා ගත්තා. ඒ වෙලාවේ සිංගප්පූරුවේ ජ්‍යෙෂ්ඨ ස්වාමීන් වහන්සේලා ප්‍රබල චරිත ඒ සියල්ලක්ම හඳුන්වා දීලා සම්බන්ධීකරණය කරලා ගුවන් තොටුපළටත් ඇවිල්ලා ගුවන් යානයටත් ගිහිල්ලා ආසනයේ වාඩි කරවලා වඩා හිඳුවලා තමයි මාපලගම විපුලසාර හාමුදුරුවෝ නැවත රත්මලානට වැඩිය කියලා. ඒ වගේ විදේශීය ධර්ම ප්‍රචාරයට වැඩම කොට අද විහාරස්ථාන ඉදි කරගෙන විශාල සේවාවක් ඉටු කරන ස්වාමින්ද්‍රයන් වහන්සේලා රැසකටත් ගිහියන් විශාල පිරිසකටත් උපකාර කළ මහෝත්තමයන් වහන්සේ නමක් ලෙස විපුලසාර මාහිමියන්ගේ නාමය ඉතිහාසගත වෙනවා. කලාවෙන් ඇතුළු විවිධ ක්ෂේත්‍රවලින් උන්වහන්සේ කළ මෙහෙවර අප්‍රමාණයි. බෙල්ලන්විල ධම්මරතන ස්වාමින්ද්‍රයන් වහන්සේගේ වචනම මෙතනදී ප්‍රකාශ කළොත් උන්වහන්සේ තමයි මාපලගම විපුලසාර මාහිමියන් වහන්සේ තමයි 1948න් පසුව ලංකාවෙන් බිහි වුණු ශ්‍රේෂ්ඨතම රාජ්‍ය තාන්ත්‍රිකයා ලංකාව පිළිබඳ පණිවිඩය ලෝකයට රැගෙන ගිය. ඊතරම්ම පිළිගැනීමක් උන්වහන්සේට තිබුණ නිසා අත්තනායක එම්.හේරත් මහත්මයා ඊටාම ගෞරවාදරයෙන් ඔබතුමාට ආරාධනා කරනවා මෙවන් ශ්‍රේෂ්ඨ විදු පියසක සිට පරෝපකාරය පිළිබඳ අදහස් දැක්වීම ආරම්භ කරන්න. මුලින්ම පරම විඥානාර්ථ මහා පිරිවෙනේ අපේ නායක හාමුදුරුවෝ විමලසාර හාමුදුරන් වහන්සේ හැමදාම සියත වැඩසටහනේ මාත් එක්ක වැඩම කරන අපේ අග්නිමන ධම්මපාල හාමුදුරන් වහන්සේගෙනුත් නමස්කාර පූර්වක අවසර ගයන් දැන් අපේ විමලසාර හාමුදුරන් වහන්සේ දේශනා කළා වගේ සමහරු බුදුන් වහන්සේ ලංකාවට ගන්නවනේ. දැන් අපේ විමලසාර හාමුදුරුවෝ ගාල්ල පළාතේ. අපේ හාමුදුරුවෝ අක්මීමන. මම ගාල්ලෙම ඇත්තිලිගොඩ. දැන් ඕනනම් අපි තුන් දෙනාට පදයක් හදන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ ඉපදුනේ ගාල්ලේ. මොකද අපි තුන් දෙනාගේ යාළුකමයි දකුණෙන් පහළ වෙච්ච තුන් දෙනෙක් හින්දා අන්න එහෙම ජනප්‍රිය ලක්ෂණවලට බුදුන් වහන්සේ යොදා ගැනීම වැරදි. සමහරට අද මම මේ කරන ප්‍රකාශයට ඔය අය දස දෙසින් පහර ගන්න පුළුවන්. ඒත් ඇත්තටම මේ ඔබ තුල පවා සමහර විට සැක ඇති. දැන් රාවණා රජුරෝ හිටියා කියලා අපේ මනසේ අදහසක් තියෙනවා. ඒකට ගැළපෙන භූමි භාග පවා ලංකාවේ තියෙනවා. එතකොට බුදුන් වහන්සේ පහළ වෙන්නේ ඊට පස්සේ. ඔබ හිතනවද බුදුහාමුදුරුවෝ ලංකාවේ පහළ වෙලා මෙහෙ වැඩ හිටියා නම් අපේ මිනිස්සු ඕක අමතක කරයි කියලා? මොකද ජන මනසේ තියෙන දෙයක් තමයි ගයන් අපි කතන්දර බවට පරිවර්තනය කරගන්න. එකම ජන කතාවක්වත් නැහැ බුදුන් වහන්සේ
ලංකාවේ ඉපදුනා කියලා ගමේ මිනිස්සු හදපු. දැන් ඔය ශ්‍රීපාදයට බුදුන් වහන්සේ පයින් වැඩම කළා කියන කවි ටික හැදෙන්නේ මහනුවර යුගයේ. ඒත් එතන උපතක් ගැන කියවෙන්නේ නැහැ. එහෙනම් බුදුන් වහන්සේ ඉපදුනේ ಭಾರತේ. ඒකට එක හේතුවක් තමයි ಭಾರತේ දාර්ශනිකයෝ චින්තකයෝ එක පාරට පහළ වුණා ගණන් කරන්න බැරි තරම්. මේ ගණන් කරන්න බැරි තරම් පහළ වෙච්ච ආජීවකයෝ දාර්ශනිකයෝ මේගොල්ලෝ නිවන් මාර්ගය පිළිබඳ ඒ වචනේ පාවිච්චි නොකලට ඔවුන්ගේ දැඩි කතා බහක් තිබුණා. බුදුහාමුදුරුවෝ පහළ වෙන්නේ ඒ චින්තන ප්‍රවාහයක් අස්සේ. නේ බුදුහාමුදුරුවෝ තනි යෝධයෙක් නෙමෙයි. ඒ යෝධයා ඒ දැවැන්තයා අර සෙසු ඥාන සම්භාරයෙන් බොහෝ දේ බුදුහාමුදුරුවෝ ගත්තා. ජෛන මහාවීර කියලා කියන්නේ ඇතැම් තැන්වලින් බුදුන් වහන්සේටත් වඩා සියුම්ව හිතපු කෙනෙක්. වතුර පෙර පෙර ඇඳුම් ඕන නෑ කියා. දැන් අපි ওই කතන්දර ටික මෙහෙට ගැලපුවොත් ගයන් අපි ඒගොල්ලන්ටත් කතා හදන්න එපා. ජෛන මහාවීර හිටියේ මාතර. උද ගාල්ලටනේ දැන් අපි බුදුහාමුදුරුවෝ ගන්න හදන්නේ. එහෙම බොරු කතා හදන්න වෙනවා. අපේ විමලසාර හාමුදුරුවන්ගෙත් සහෝදර මිත්‍ර මහාචාර්ය දයා අමරසේකර මම ඊයේ රෑ කතා කළා. ඉතින් දයාගෙන් මම ඇහුවා දයා ඔයාට මේ වැඩසටහනට එන්න ඉඩ නැති හින්දා ඔයා මොකද්ද මේ ගැන දරන අදහස? එතකොට මට දයා අමරසේකර මහත්තයා කිව්වේ ඕක ජනප්‍රිය බුද්ධාගමේ වැඩක්. ජනප්‍රිය බුද්ධාගමේදී කරන්නේ ඔය විදියට බුදුහාමුදුරුවෝ දේශීය බවට පරිවර්තනය කරලා අපේ විමලසාර හාමුදුරුවෝ කිව්වා වගේ ඒකට මුදල් හම්බ වෙන ව්‍යාපාරයක්. ඒකෙන් බුදුදහමට හානියක් වෙන්නේ නැහැ. හැබැයි හානිය වෙන්නේ දැන් අද මෙතන ඉන්නේ එකල තරුණ අද මැද වයසේ. දැන් මේ මතය ගොඩාක් තියෙන්නේ ගයන් තරුණයන් අතර. ඒගොල්ලෝ ඔය කියන තැන්වලට ගිහිල්ලා බලනවා මෙතනද බුදුහාමුදුරුවෝ වැඩ හිටියේ. මේ හරියද හිටියේ. ඉතින් ඇත්තටම ඒ මහන්සිය, ඒ අපරාධය. එතකොට අපිට තව අවුරුදු 50ක් යනකොට මේ ධම්සභා මණ්ඩප හිස්සුණොත් ඒ හින්දා මතකයේ තියාගන්න ඕන කවදාවත් ಭಾರತය වගේ දැවැන්ත රටක ඊළඟට බුදු කෙනෙක් පහළ වෙන්න ඉඩ තියෙන්නේ ಭಾರතේ. මොකද දුප්පත්කම මහ ඉහළින්. දරිද්‍රතාව මහ ඉහළින්. මොකද ඇත්තටම කිරලා බැලුවොත් ලංකාවේ දුප්පත්කමක් නැහැ. ಭಾರතයේ වගේ හැම දෙයක්ම ඔය සතර පෙර නිමිති හතර අත දිස් වෙනවා අදත්. එහෙනම් මේ බුදුන් වහන්සේ මෙහෙ පහළ වුණා කියලා ඕනනම් අපිට අර අපි කැමතිනේ හැම දෙයක්ම මෙහෙ කියලා කියාගන්න. ඒක මානසික රෝගයක්. බුදුන් වහන්සේ ලංකාවේ කියලා කියාගන්න හදන්නේ අපි නිකන් මනස සතුටු කරගන්න හැම දෙයක්ම ලංකාවේ තිබ්බා. මොකද අපි කියන්නේ නැහනේ දඬු මොනරේ තිබ්බේ රාවණට හින්දා ලෝකේ ගුවන් යානා නිෂ්පාදනය කළේ ලංකාවේ කියලා. එහෙනම් එහෙම මිත්‍යා මත බෞද්ධ දර්ශනයක ඔකට ගොඩක් හේතු වෙන්නේ අපේ හාමුදුරුවනේ වයසට ගිහිල්ලා පැවිදි වෙච්ච සමහර අය. මොකද ඒගොල්ලන්ගේ තරුණ කාලේ සිවුරු දරාගෙන හිටියේ නෑ. මම දැක්ක දැන් අද මේ වැඩසටහනට වැඩම කරපු අපේ අක්මීමන ධම්මපාල හාමුදුරුවෝයි විමලසාර හාමුදුරුවෝයි දෙන්න හිටගෙන දැන් දෙන්න වාදයක් කරනවා. දෙන්නට දැන් වඳින්න එපයි කාට හරි කවුරු හරි. අපේ විමලසාර හාමුදුරුවෝ කියනවා මං ඉපදුනේ අහවල් මේකේ මම උපසම්පදාව ලැබුවේ අහවල් මාසේ 81. එතකොට ධම්මපාල හාමුදුරුවෝ කියනවා මාත් 81. ඊට පස්සේ දැන් මාසේ හොයාගන්න එපයි. පස්සේ බැලින්නම් වැඩිමහල් අපේ විමලසාර හාමුදුරුවෝ. ඉතින් අපේ
ධම්මපාල හාමුදුරුවෝ වන්දනා කළා විමලසාර හාමුදුරුවන්ට. ඒ කියන්නේ අපේ බෞද්ධ සම්ප්‍රදායේ එහෙම එකක් තිබුණා. ඇත්තටම අත්නායක මහත්තයා අපේ බෞද්ධ සම්ප්‍රදාය තිබුණු විනය පිළිවෙත පිළිබඳේ අසිරිමත් සිදුවීමට මගේ හිතත් කොහොම පහන් වුණා. මම මුලින් හිතාගෙන හිටියේ අපේ ධම්මපාල නායක හාමුදුරුවෝ ඒ වස් අනුව වැඩිමල් වෙන්නට ඇති කියලා. ඒ විමසල බොහොම සුහදව හරිම සිත් පහන් කළ අවස්ථාවක්. ඒ මොහොත. ඉතින් ඇත්තෙන්ම දැන් මට ඒක අහගෙන ඉඳලා මට හිතුණා දැන් අපේ හාමුදුරුවෝ දෙනමගේ වයස අහගත්තට පස්සේ උපසම්පදා වයස නෙවෙයි ඉපදුණු වයස ළඟ මාසවල ඉපදිලා තියෙන්නේ. මම හාමුදුරුවෝ දෙනමටම වඩා මම වැඩිමල්. මම හිතන් හිටියේ මම බාලයා කියලා. බැලින අපේ හාමුදුරුවෝ දෙනමම මට වඩා බොහෝම බාල 1960. හරියද අපේ හාමුදුරුවෝ? 60. මම 1952. ඊට අවුරුදු 8කට උඩින්. ඉතින් ඒ හින්දා මේ බුදුන් වහන්සේ පහළ වුණේ ලංකාවේ කියලා එක නෙවෙයි අපි සාකච්ඡා කරන්න ඕන. කුමක්ද බෞද්ධ ධර්මය? ඒ බෞද්ධ ධර්මයේ කෙලවර නිවන. අනික් පැත්තෙන් ඒ නිර්වාණ ගමන කොයි විදියටද යන්නේ, මොන තණ්හාව නැති කරලාද, මොන චතුරාර්ය සත්‍යෙන්ද, මොකෙන්ද, ආර්ය ශ්‍රාංගික මාර්ගයෙන්ද? ඉතින් ඒක හොයන්නේ නැතුව මේ බුදුන් වහන්සේ ලංකාවේ ඉපදුනා කියන එක ඒ මහන්සි වීමම අපරාධයක්. දැන් මේ පරෝපකාරය ගැන අපි කතා කරන්න හිටියේ. මේ වචනය හරියට නාස්ති වෙච්ච වචනයක්. මොකද පාර්ලිමේන්තු මැතිවරයක් එනකොට එනවා පරෝපකාරයක් මලු පිටින් බෙදන්න. හැබැයි බෙදනකොට කැමරාකාරයෝ වටේට. ඒ කියන්නේ අපි ඡන්ද ගන්න පරෝපකාරය විකුණනවා. හැබැයි පරෝපකාරය කියන්නේ ඒක නෙවෙයි. අපි කරනවා ගයාන් වෙසක් අල්ලලා ඉස්සර මේ දවස්වල බෑ කෝටිපති මැණික් ව්‍යාපාරිකයෝ ආණ්ඩුවට බදු ගෙවන්න තියෙනවා නම් රුපියල් කෝටියක්. මෙයා වෙසක් එක අල්ලලා රුපියල් ලක්ෂ 2ක දානයක් දෙනවා. දීලා ෆොටෝ ටිකකුත් අරගෙන දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවට යවනවා කෝටිය වියදම් කළා. ඉතින් ඒ මිනිහගේ දාණය ගණන් හදලා බලන්න. දෙන්න තිබුණේ කෝටියයි ආණ්ඩුවට. ඔහු දුගීමගේ යාචකයන්ට ලක්ෂ 2යි. ඒ කියන්නේ මේ අකාට සුද්ධ ලාභේ තියෙනවනේ. ඕක නෙවෙයි පරෝපකාරය. ඒ නිසා නාස්ති වෙච්ච වචනයක් පරෝපකාරය. එහෙනම් අපිට සිද්ධ වෙනවා මේ බෞද්ධ දර්ශනයේ මූල ධර්මවලට ගිහිල්ලා හොයාගන්න. මොකද බුදුන් වහන්සේ නිවන් මඟ සාක්ෂාත් කරගත්තේ Tamanටම නෙවෙයි. ඒ නිවන් මාර්ගයේ මේව කලේ අද දක්වා ඉපදෙන මැරෙන අපට. දැන් මේ මිනිස්සු මැරෙද්දි දැන් මේ ඔක්කොම ඇවිල්ලා ඉන්නේ ගය. මොකද මේ ඇයි මේ මෙච්චර මිනිස්සු මෙරි මෙරි වැටෙනවා කියන වෙලාවක මේ කොළඹ ඇයි මේ ඇවිත් ඉන්නේ? අපි මරණය ගැන කතා වෙච්ච જાතිය. අපි හැම වෙලාවෙම කියන්නේ අපි මැරෙන්න ඉන්න මිනිස්සුනේ. දැන් මං උනත් මේ ආවේ බොහොම අමාරුවෙන් ගෙදරින්. මොකද එන්න දෙන්නෙම නැහැ. මං බලහත්කාරයෙන් ආවේ. මං කව බය වෙන්න එපා. ලෙඩ වුණොත් මං කෙලින්ම ගෙදර නෑවිත් මෙහෙම්ම මුල් ඒරියාවට යනවා. ඕගොල්ලෝ බය වෙන්න එපා. මේ මොකද හේතුව මම ආවේ හාමුදුරුවනේ මේ කොරෝනා හින්දා අපි ගෙවල් ලස්සේ හිරකාරයෝ වෙලා. මොකද හුඟක් අය හිතනවා දැන් මගේ වයසේ ඉන්න අයට ලෙඩ වුණොත් අනිවාර්යයෙන්ම පොච්චි තමයි. එහෙනම් ආයේ නෝ හෙල්ලුම්. එහෙනම් මේ නෑයෝ බයයි. මං හිතුවා මේ බුදුන් වහන්සේ මුළු ಭಾರತේ පුරා ඇවිද පරෝපකාරය පිණිස ධර්මයේ දේශනා කළා. වාහනවල නෙමෙයි, එක දෝලාවකවත් නෙමෙයි. එහෙම ගිහින් දේශනා කරපු මේ බෞද්ධ දර්ශනය බුදුන් ගිය මග යනවා මිසක බුදුන් ලංකාවේ කියලා පදිංචි කරන්න යන්නේක මෝඩකම.
එයින්ද ශ්‍රී ලාංකික බුද්ධිමතුන්ගෙන් මං ඉල්ලා සිටින්නේ මොකද මේකට අපේ විමුණුසාර හාමුදුරුවනේ නමගිය බුද්ධිමතුනුත් ඈඳගෙන ඉන්නවා. නමගිය නිවේදකයෝ ඈඳගෙන ඉන්නවා. ඔය ගයන්ගේ යාළුවෝ පවා ඉන්නවා. ගයන් නෑ හැබැයි මොකද ගයන් තමයි මට ඇනෑන කිව්වේ මේක බලාත්කාරයෙන් අද සර් කියන්නම ඕන කියලා. ඒ කියන්නේ බුද්ධ ධර්මයයි නිර්වාණයයි. ඒවා අපේ ජීවිතේ. ඉස්සර ගයන් යමෙක්ව කසාද බැඳ ගන්න බැරි වුණොත් අපි ඉස්සර කලේ එයා ලබන සතිය බඳින්න යනවා නම් එයා ළඟට ගිහිල්ලා කියනවා එක කවි එකක් තියෙනවා මයංගනේ එක එළියයි බං නෑනා ඒ එළියට අපි ඉඳගෙන පොල් ගානා වේරගම් තොටේ ඔරු දෙක යස මානා එක ඔරුවක ඉපදෙමු රන් කුරු නෑනා වෙන්වෙන්න ගියේ දෙන්න අන්තිමට කියනවා මේ ආත්මේ නම් අපි ඔරු දෙකක තමයි අපි ලබන ආත්මේ එකට උපදිමු. ඒ කියන්නේ අපි වචනෙටම කියනවා නිවන් දක්නා ಜಾති දක්වා කියලා. ඒ කියන්නේ අපිට මේක ජීර්ණය වෙලා තියෙන්නේ. ඉතින් එච්චර ජීර්ණය වුණාට පස්සේ මේ බුදුහාමුදුරුවෝ ඉන්දියාවේ පහළ වුණා කියලා බුදුන් වහන්සේගේ ගෞරවය වැඩි වෙනවා මිසක් ලංකාවට බුදුන් වහන්සේ ඇදගෙන ඇවිල්ලා මේ ජනප්‍රිය බුද්ධාගමේ අංගෝපාංග වලින් බුදුන් වහන්සේ කෙලසන්න එපා. ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායකෙම් හේරත් මහත්මයා පැහැදිලි කළ කැමරාව ඉදිරියේ කරන පරෝපකාරය නොවේ. එහෙම නැත්නම් ලාභ අපේක්ෂාවෙන් ලක්ෂ 98ක ලාභයක් කරගත්ත ව්‍යාපාරික ආදායම් බදු වලින් මිදලා ඒ පරෝපකාරය ගැන නෙවෙයි. ශ්‍රේෂ්ඨ උතුම් පරෝපකාර මාවත අවසන නිවන දක්වා ගමන් ගන්නා ඒ ශ්‍රේෂ්ඨ මාවත දේශනා කොට වදාළ තථාගතයන් වහන්සේගේ උතුම් අනුශාසනාවන් පැහැදිලි කෙරෙන අමාවැස්ස දම් සභා මණ්ඩපයටයි ඔබ එකතු වෙලා ඉන්නේ. අත්තනායක මහත්මයා සිහිපත් කරනකොට අතීතය පිළිබඳව අතීතයේ සදැහැති බුදුණු ප්‍රභූ නායකයන් පරෝපකාරී යෙදුණු ආකාරය ජෙරමියස් ඩීඑස් මැතිනිය පිළිබඳව කියවන විට එතුමිය විශාඛා විද්‍යාලය ගොඩනැගීමට කොළඹ විශාඛා විද්‍යාලය ගොඩනැගීමට ප්‍රබලම දායකත්වයක් දැක් වූ උත්තමාවිය. එතුමියගේ ඡායාරූපයක්වත් හොයාගන්න නැතිලු. යාන්තම් එකම එක ඡායාරූපයක් කොළඹ විශාඛා විද්‍යාලයේ පමණක් තිබෙනවලු. නමුත් ආනන්ද විද්‍යාලයට සුවිශාල මෙහෙවරක් කරලා තියෙනවා. පානදුරේ අසරණ තරුණ තරුණියන්ට විවාහයක් කරගන්න මුදල් නැති තරුණ තරුණියන්ට විවාහය සිදු කර ගැනීම උදෙසා ආධාර කිරීමට පානදුරේ තියෙන පරෝපකාර සමිතියකට විශාල ධන පරිත්‍යාගයක් කරලා තියෙන මේ වගේ විශාල කාර්යබන්. ගෙදර තෑගි කාමර පවා තිබිලා තියෙනවා අනුන්ට උපකාර කරන්න. නමුත් ප්‍රසිද්ධිය විතරයි නැත්තේ. ඡායාරූපයක්වත් හොයාගන්න අපහසු. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මාවතේ පරෝපකාරයේ යෙදුණු ශ්‍රේෂ්ඨයන් සිහි වෙනවා. අපි කෙටි විරාමයකින් පසුව නැවතත් මේ අද්විතීය බෞද්ධ විද්‍යාස්ථානය රත්මලාන පරම ධම්මචේතිය මහ පිරිවෙනට පැමිණෙමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.